හයි ගුඩ් මෝර්නිං හැමෝටම. අද පොසොන් පෝය දවසේ, පොසොන් පෝය දවසේ උදේම මේ අපි දෙමුලාගල පන්සල බලන්න යන්න යන්නේ. එහෙනම් අපිත් එක්ක දෙමුලාගල පන්සල ඇතුළට ගිහිල්ලා බලමු. පන්සල ඇතුළේ නම් මට වීඩියෝ කරගන්න බැරි වුණා. වීඩියෝ කරගත්ත ටික තමයි මම මේ පොඩි වීඩියෝ ක්ලිප් එකක් විදිහට ඔයාලට පෙන්නන්නේ. මේ සුදු අමු. එහෙම මේ අපි එළියට එනකොට මේ අයිස්ක්‍රීම් දන්සලක් තිබුණා. අපි ඒකටත් ගිහිල්ලා ආයෙත් පොඩ්ඩක් වටයක් ගහලා ඇවිදිනකොට තමා මෙන්න මේ ටික දැක්කේ. මෙතන ලස්සනම ලස්සන අත්කම් ගොඩාරියක් තිබුණා. නැන්ද කෙනෙකුයි මාමා කෙනෙකුයි හිටියේ. අපි මෙතනිනුත් කීප ටිකක් අරගෙන අපි දැන් එන්න තමා ලෑස්ති වෙලා ඉන්නේ. ගොඩාක් අඩුවට තමා තිබුණේ. රුපියල් 1000 ඉඳලා තිබුණා. මෙතන තිබ්බ හැම දෙයක්ම රුපියල් 1000ක වගේ ඉඳලා තිබුණා.